ಸಂಸ್ಕೃತಿಯ ದರ್ಶನ ಜಾತಿಕ ಸಂಚಾರಕ ಮಾರ್ಗೋಪನ ಸಿ ಪ್ರತಿಕಾಚಾರ್ಯವರಿಂದ ಸಭ අපි අද දවස් මේ ගෙනහැර දැක්වීම කරන්නේ මේක ජාතික කර්තව්‍යයක් වශයෙන් හිතලා. මේක ඇත්තටම ජාතික අවශ්‍යතාවයක් අපේ නැෂනල් ඉන්ට්‍රෙස්ට් එක. එහෙම නැත්නම් අපි මේ ජාතික වශයෙන් කියනෝනේ පණිවිඩයක් තියෙනවා. ඒක තමයි අපි ඇත්තටම මේ ඩයරෙක්ට්ලි එහෙම නැත්නම් ඍජුවම මැදිහත් වෙන පංගුකාරයෝ පාර්ශවකරුවෝ මේ සංචාරක ක්ෂේත්‍රයේ එක කණ්ඩායම. ජාතික සංචාරක මාර්ගෝපදේශක කතිකාචාර්යවරයා. තොර අපි දැන් බලාපොරොත්තු වෙනවා අපි පුංචි පරිත්‍යාගයක් කරන්න. මොකද මේ පරිත්‍යාගය අපි කියනවා අපිට ආර්ථිකමය වශයෙන් මේකෙදී ගැටලුවක් ඇති වුණා. අපේ පවුල නඩත්තු කරගන්න බැරි වුණා. මේ රට තුළට එන සංචාරකයෝ తాවකාලිකව තහනමකට ලක් කරනවා නම් ඒ කියන්නේ අඳුම ගානේ මාසයකට දෙකකට ඒකෙන් පුළුවන් වෙනවා මේ කොරෝනා ආසාදිකය එහෙම නැත්නම් මේ වෛරස් එක රට තුළ පැතිරෙන එක මුළුමනින්ම වළක්වලා දාන්න. මොකද මේක ඇත්තටම දුපතක්. එතකොට මේක අපි දන්න විදිහට රටට පිටින් එන කණ්ඩායම් තුලින් තමයි මේක පැතිරෙන්නේ. ඒ හින්දා අපි විශ්වාස කරනවා මේකට ඍජු තීන්දුව తీරණයකට ආයිති අපි විතරක් නෙමෙයි මේකට ඉන්න සියලුම කණ්ඩායම් මෙලින් බෙල ගැසෙන්න ඕනේ. මේ කතිකාවත ගොඩනගා ගන්න ඕනේ. මේ ඉල්ලීම කරන්න. ඉතින් අපිට කරන්න පුළුවන් අපිට ඉල්ලීමක් කරන්න. හැබැයි රජයේ හැටියට රජය එහෙම නැත්නම් ඒකට අදාළ බලධාරීන් මේ ගැන සැලකිලිමත් වෙලා මේ තින් තින්නේ ගත්තොත් රටට සුබදායි. දැන් අපිට පුළුවන් නම් පාසල් වහන්න. එහෙම නැත්නම් රට තුළට ආපු නැව් ටික නතර කරන්න. පැසෙන්ජර්ස්. එහෙම නැත්නම් මේ සංචාරකයන් රැගෙන නාවික යාත්‍රා සියල්ලම අපි මේ සද්‍ය දෙකක් ඇතුළත නතර කරමු. නැත්නම් මේ දවස්වල ඇත්තටම සෑහෙන නැව් ටික අපි ලංකාවට එන්න දෙන්න. ඒ හොඳ තීන්දුව తీරනේ. ඒ වගේම මේකත් හොඳ තීන්දුව తీරනයක් හැටියට ගත්තොත් ඇත්තටම මේක තුළ මේ වියක්තිය නතර කරගන්න පුළුවන්. තාමත් අපේ රට බොහොම සුරක්ෂාවෙන් සම්පූර්ණ වූ රටක්. සේෆ් කන්ට්‍රි එකක් හැටියට තමයි අපිට කියන්න පුළුවන් මේ. මොකද ඒ නිසා මේකට හැම කෙනෙක්ම ඉන්න බලනවා නිරෝධාන මධ්‍යස්ථානයක් හැටියට. මෙන්න මේක නතර කළාද? ඒකම තව පැත්තක් තමයි අපි දිහා අපරහෙන් බලන සමාජ වටාපිටාව ගොඩනගමින් පවතින. ඒ කියන්නේ ජාතික සංචාරක මාර්ගෝපදේශකයා හෝ රියදුරු සංචාරක මාර්ගෝපදේශකයා හෝ ස්ථානීය සංචාරක මාර්ගෝපදේශකයා ප්‍රාදේශීය මාර්ගෝපදේශකයා මේ සියලු දෙනා පිළිබඳව බලන්නේ වපරහැයි. මේගොල්ලෝ රෝග වාහකයෝ කියන්නේ. ඉතින් අපි ඇත්තටම මේකේ රෝග වාහකයෝ නෙමෙයි. ඇත්තටම ලංකාව තුළ මේ හොයාගත්තේ දෙන්නේ තුන්දෙනි. හැබැයි මේක රෝග වාහකෙක් බවට පරිවර්තනය වීමේ වටාපිටාව වැඩි. මොකද මේගොල්ලෝ ගැටෙන තැන් පරිශ්‍රය කරන තැන් ලැබුම් ගන්න තැන් මේ ඔක්කොමත් එක්ක මේක රට තුළට මේ ව්‍යාප්තිය ඍජුව මැදිහත් වෙන්න පංගුකාරයෙක් වෙන. ඒ නිසා අපි ඉල්ලීමක් කරනවා අපේ පැත්තෙන් මේකේ පරිත්‍යාගය අපි කරන්න සූදානම්. ඉමීඩියට් එහෙම නැත්නම් ඉතාමත් ඉක්මනින් මේ තීන්දුව తీරණය අරගෙන අනිකුත් රටවල් වගේ අපේ අසල්වාසී ඉන්දියාවත් මේ තීන්දුව తీරණයට ලක් වුණා නම් මේ තීන්දුව తీරණය ගත්තා නම් අනිත් රටවලුත් මේ වැඩේ කරලා තියෙනවා නම් අපිට ඇයි මේක සඳහා මැලි වෙන්න අවස්ථාවක් නැහැ. අපි ඒ නිසා මේ තීන්දුව తీරණය හරියට අරගෙන මම හිතනවා රට බේරා ගන්න. මොකද සංචරණ කටයුත්තක් සංචාරක සේවාවක් කරන් අපිට රටක් තියෙනවා. ජනතාවක් ඉන්නවා. මේ අපි මාකට් කරන්නේ එහෙම නැත්නම් මේ වෙළඳාමට ලක් කරන්නේ එහෙම නැත්නම් අපි එළිදක්වන්නේ රටක්. රටේ තියෙන උරුමේ අනන්‍යතාවය සහ මනුෂ්‍යයා එහෙම නැත්නම් මේ ප්‍රජාව විසින් කටයුතු කරන ඒගොල්ලන්ගේ තියෙන සාරධර්ම සදාචාරය සංස්කෘතිය. ඒතර මේකට මිනිස්සු ඉන්නේ මේ ජීවත් වෙලා. ඒ නිසා මේ රට කොරෝනා ආසාදිත රටක් බවට පත් වුණොත් තවදුරටත් සංචාරකෝ පැමිණීම අනිවාර්යම නිකම නතර වෙනවා. ඊට කලින් අපි මේ ප්‍රවෘත්ති කියන හැර දක්වන්නේ මොකද අපි මේක ඩිප්ලේ කරාම එහෙම නැත්නම් අපි මේක එලි දැක්කුවට පස්සේ අපේ රටට මේ ගෝලීය වසංගතයක් තියෙන මේ ගෝලීය වසංගතය වුණාට පස්සේ මිනිස්සු නිතර එනවා. මේක කවදාකවත් හිතන්න නරකයි. මේක නිසා සංචාරකයන් එක නතර වෙයි, අපිට මේක හදාගන්න කාලයක් ගෑයි, මුදල් උගන්න බැරි වෙයි. මේ අපේ පටු ආකල්ප. අපි මේක රුපියල් සතත් එක තමයි ගලප ගන්න හදන්නේ. එතනින් එහාට ගිය ජාතික වශයෙන් මේක හිතලා බලන්න ඕනේ. ඒ වගේම මම විශ්වාස කරනවා අනිවාර්යයෙන්ම මේකට ලොකුම ගැටුවක් වෙන්නේ නැහැ ගෝලීය ප්‍රශ්නයක් නිසා. මේ ප්‍රශ්නේ නිරාකරණය වෙච්ච සැනින්ම ලංකාවට එනවා. මොකද ලංකාව තමයි හොඳම සුරක්ෂිතම රට බවට පරිවර්තනය වෙන්නේ මෙන්න මේ කාරණේ කරන්නේ.